අපි එකතු වෙලා ඉන්නේ මේ මුතුකෙලිය හයික් එක කරන්න. මේ වෙනද වගේම අද අලුතෙන් පුද්ගලයෙක් එකතු වෙලා ඉන්න අපිත් එක්ක මේ සරිදු නයනජිත් අපිට මේ පාර පෙන්වන එක්කෙනා රාජ් අයියා මහේෂ් ඉන්න තවත් අලුත් එක්කෙනෙක් මේ ඉන්නේ මෙයාගේ එක උසුපන් මල්ලි කැමරා කරන්නේ වෙනද වගේම මලිත් අකලන්ට මේ මුතුකෙලිය කියන තැන මේ ඉස්සර කට්ටිය ගමේ කට්ටිය මුතු අරගෙන තමයි සෙල්ලම් කරලා තියෙන්නේ රජ කාලේ. ඒකෙන් තමයි මුතුකෙලිය කියලා කියන්නේ. සෑහෙන අපිරහස් තියෙනවා කියලා කියනවා, හොල්මන් ඉන්නවා කියලා කියනවා. අපි දැන් ඒකත් බලන්න තමයි යන්නේ. බලමු ගිහිල්ලා. රාජ්‍ය කියන්න කොහොමද මේ මෙතනට එන්නේ? මෙතන තියෙන්නේ කෑගල දිස්ත්‍රික්කේ. කෑගල දිස්ත්‍රික්කේට ඇවිල්ලා වරකාපොල ප්‍රාදේශීය කොටස තමයි තියෙන්නේ. වරකාපොලට ඇවිල්ලා කරවැල්ල පාරේ එන්න ඕනේ. කරවැල්ල පාරේ කරවැල්ල බස් එක නගලා ඇවිල්ලා වහින්න ඕනේ කිලෝමීටර් 2.5ක් ඇවිල්ලා තේවත් හන්දිය කියන හන්දියෙන්. හන්දියෙන් බහැලා තමයි එන්න දෙන්නේ. ඒ හන්දියෙන් බහැලා මාදිනී වත්ත කියන්නේ කිරි කපන එකක්. මාදිනී වත්තට එන්න ඕනේ. මාදිනී වත්තෙන් උඩහ තමයි මුතුකෙලිය ගල තියෙන්නේ. ඒ ගලට යන්නේ. දැන් මුතුත් තියනවා කියලා කියනවනේ. යන් අපි මුතුත් බලන්න. ඔව් යා. ටෙලිග්‍රෑම් එක නම තියෙන කඩේ නම කඩේ නම කෝපි කඩේ දාලා තියෙනවා. උදයංග මහේෂුයි මලිත් අකරංග ප්‍රනාන්දුයි ඌඩාර මිතුරු වැටි කරගෙන යනවා. ඒ අතරේ අපේ අනිත් කට්ටිය මේ රැට පාන් කන්න උයන්න යන්නේ. දැන් කට්ටිය උයනවා. මේ තරිඳු තමයි උයන්නේ. ඔව් කන්න නම් පුළුවන් වෙයිද දන්නේ නැහැ. බලමු කන්න පුළුවන්ද කියලා නේද? කාලා තමයි බලන්නේ.
starch into our past. We had closed hearts. We are breaking free. It's just you and me. We might fall apart, flower running away. Can we break free? Can we break free? Can we break free? Can we? They were blinded, tried to deny us, didn't think we were following our hearts. We are breaking free, it's just you and me. We might fall apart, now we're running away. Can we break free? Can we break free? Can we break free? Can we? මුතුකෙලිය කන්දට ඇවිල්ලා ඊයේ මේ රහස් කන් තියනවා කියලා කියපු හින්දා පොඩ්ඩක් ආවා බලන්න හොල්මන් ඉන්නවා කියලා කියනවා. අපිට නම් හම්බුනේ නෑ හැබැයි. ඒකට අපිට දැන් තව ටිකක් ඇවිදිනකොට මේ නිදන් තියෙනවා මේ ගලේ. එකක් තිබිලා එකක් අරන් තියෙනවා. සෑහෙන්න තියෙනවා ඉතින් මේ පොඩ්ඩක් ඇවිදින්න ඕනේ. අනික මේක රජ කාලේ කට්ටි හිටපු තැනක්. එමතනින් ආරක්ෂාව තියෙනවා. හදිස්සිය ප්‍රහාරයක් කෙල්ලුනොත් ඒ දවස්වල මේ පැත්තේ ආරක්ෂාව තියෙනවා. තව තියෙනවද දන්නේ නැහැ නේ. තිබ්බල. අපි දැන් මෙතන මුතුකෙලියේ මුදුනේ කැම්ප් කරා. දැන් ඉවරයි. දැන් යන්නේ නාන්න. පල්ලේ ලස්සන තැනක් තියෙනවා කියලා රාජ් අයියා කිව්වා. මේ ඔයාලත් එන්න අවශ්‍ය හැමදේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. අනිවාර්යෙන් මතක් කරලා වතුර අරන් එන්න, කන්න බොන්න අරන් එන්න. මදි වෙන්නේ නැතුව. මදි වුණොත් එහෙම ප්‍රශ්නයක් ඒක. මොකද කොහෙවත් යන්න බෑ. මොකද නොදන්න පැත්තකට ඇවිල්ලා ඉන්නේ. මේ අපි නාන්නට තනින් හම්බෙමු. අපි
දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ මානැල්ලට. මානැල්ල කියන්නේ ගොඩක් සුන්දර තැනක් පේන විදිහට. රාජ්‍ය කියන්නකෝ මේ කොහොමද මෙතෙන්ටත් එන්නේ කියලා? මෙතෙන් එන්න ඕනේ වරකපල ඉඳන් කිලෝමීටර් එන්න ඕනේ 15ක් 20ක් විතර. වරකපල ඉඳන් කිලෝමීටර් 12ක් එන්න ඕනේ ගල්පණ ටවුන් එකට. ගල්පණ ටවුන් එකට ඇවිල්ලා කොටියාගමුර පාර එන්න ඕනේ. කොටියාගමුර පාර ඇවිල්ලා තමයි මේ මෙතෙන්ට එන්න තියෙන්නේ. මෙතන පොඩි දොළ පාර තියෙන පාලි තමයි ඇල්ල තියෙන්නේ. පළටිකින් බලමු මොකද කියන්නේ. අපි එහෙනම් මේ මුතුකැලිය හයික් එකත් ඉවර වෙලා මෙතන මේ මානල්ල දියල්ලට ආව නාන්න. නාල ඔක්කොම දැන් ඉවර කරලා දැන් අපි මේක ඉවර කරලා යන්න කියලා යන්නේ. අපි ආයෙත් දවසක තව වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.